මෙන්න ගුල්බඩීන් නයිබ් තීරණාත්මක පන්දුවක්. වාර්තා බිඳ වැටෙන පන්දුවක් විය හැකි. නෑ, එක ලකුණක්, උපන් ලකුණක් කඩුල්ලේ වැදුනා නම් වෙන වාර්තාව තබනවා මේ වෙනට පැතුම් නිස්සංක. ලකුණු 190ක් ලබාගෙන ශ්‍රී ලංකා එක් දින ක්‍රිකට් වංශ කතාව තුළ පිතිකරුවෙක් එක් ඉනිමකදී ලබා ගන්නා වැඩිම ලකුණු ප්‍රමාණය පැතුම් නිස්සංක ලබා ගනිද්දී මීට පෙර ඒ වාර්තාවට හිමිකම් කියූ සනත් ජයසූරියත් පොළසන් නාදය නගනවා පල්ලෙකැලේ ජාත්‍යන්තර ක්‍රීඩා පිටිය තුළ. ඔව්, අද දවසේදී ශ්‍රී ලංකා පිතිකරුවන්ට ගොඩාක් සතුටු විය හැකි දවසක්. මෙන්න ඔබ කිව්වා උදේ සනාථ කිරීමක් ලකුණු 190යි. තවත් පන්දු කීයක් තියෙන්නේ? හතක්ද තියෙන්නේ? ඔව්, පන්දු හතයි. ඉතුරු වෙලා තිබෙන්නේ පන්දු හත තුළදී ඔහුට ලකුණු 10ක් ලබා ගැනීමට හැකි වෙයි. සනත් ජයසූරිය ඉන්දියානු කණ්ඩායමට තමයි මං හිතන්නේ ෂාජා ක්‍රීඩා ෂාජා මෙන්න මේ ඒ අවස්ථාව නැවතත් ඒ ලකුණු දෙක ලබාගත් අවස්ථාව. ඉහළින් පහර එල්ල කරනවා ඩීප් මිඩ් විකට් කලාපයෙන්. ලකුණු 6යි. දැන් 196යි. දැන් 196යි. ද්විත්ව ශතකය ලබා ගැනීම සඳහා ලකුණු 4ක් ප්‍රශ්නය. අවසන් පන්දු ඕවරේ මුලින් පන්දුවට පහර දෙන්නේ චරිත් අසලංක. ඔහු වේගයෙන් පහර දෙයිද? නෑ, එකක් අරන් දෙන්න. එක ලකුණ ලබා දෙයිද? ප්‍රශ්නය අහන්න පෙර පිළිතුර රොෂාන් අබේසිංහගෙන්. නමුත් එය කියන්නට ඔහු මා සමග නෑ. අවසන් පන්දු ඕවරය තුළ ඔහු නික්ම යනවා. ඔහුට තිබෙනවා විශාල රාජකාරියක් ජාත්‍යන්තර විස්තර විචාරය තුළ. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම 364යි කඩුලු තුනකට. ශ්‍රී ලංකා ක්‍රිකට් එක්දින ක්‍රිකට් වංශ කතාව තුළ පිතිකරුවෙකු ලබා ගන්නා එක් තරගයකදී එක් ඉනිමකදී ලබා ගන්නා වැඩිම ලකුණු ප්‍රමාණය පැතුම් නිස්සංක. ලකුණු 196 ලබා ගත්තා. දැන් චරිත අවස්ථාව ලැබී තිබේ. මෙන්න එක ලකුණ ලබා ගන්නවා. එය ඉතාමත්ම ක්‍රීඩාශීලී අවස්ථාවක් හැටියට නම් කිරීමට පුළුවන්. ඉතිහාසයේ ප්‍රථම වතාවට තමාගේ සහෝදර ක්‍රීඩකයෙකුට ද්විත්ව ශතකයක් කරා යන්නට අවස්ථාව ප්‍රථම පන්දුවෙන්ම ලබා දුන්නා. චරිත් අසලංක එක ලකුණ ලබාගෙන. ලකුණු 196ක් පන්දු 135ක් තුළ ඉතිහාසගත වන ශ්‍රී ලංකා පිතිකරුවා පැතුම් නිස්සංක. තවත් පන්දු පහක් මේ ඉනිම තුළ ඉතිරිව තිබෙනවා. ඉතාමත් විශිෂ්ට ඉනිමක්. ඒ වගේම අපිත් වාසනාවන්ත වෙනවා මෙවැනි ආකාරයේ ඉනිමක් දැක බලා ගන්න සජීව, ඒ වගේම මේ ඉනිම පුරා නොදැවී ඔහු ඉතාමත් හොඳින් ලකුණු අතරට ප්‍රවිෂ්ඨ වීම අගය කළ යුතුයි. පන්දුව ස්ථානගත කළා. ලකුණු 4ක් විය යුතුයි. ලකුණු 4 අත් කර ගන්නවා දයාබර ක්‍රීඩාලෝලී අසන්නනි, නරඹන්නනි. අපි බලමු විනිසුරුගේ තීරණය. ඔව්, දැන් ලකුණු 4 සටහන් කරනවා. ඉතිහාසයේ ප්‍රථම වතාවට ශ්‍රී ලංකා පිතිකරුවෙකු එක් දින තරගයකදී ලබා ගන්නා ප්‍රථම ද්විත්ව ශතකය වාර්තා කරගන්නවා පැතුම් නිස්සංක. අනර්ඝ පිතිකරණයක්, විශිෂ්ට පිතිකරණයක්. ඉතාමත් විශිෂ්ට පිතිකරණයක්. ඒ වගේම ලෝක වාර්තාගත ඉනිමක් බවට ඔහු පරිවර්තනය කරගන්නවා. මෙම ඉනිම විශේෂයෙන්ම ආරම්භක පිතිකරුවා ලෙස පිටියට ප්‍රවිෂ්ඨ වෙමින් අති විශිෂ්ට ඉනිමක් බවට මෙම ඉනිම පරිවර්තනය කරගන්නවා පැතුම් නිස්සංක. අනර්ඝ ඉනිමක්, විශිෂ්ට ඉනිමක් හැටියට නම් කළ යුතුයි. ඔහු කළුතර විද්‍යාලයෙන් ක්‍රිකට් ක්ෂේත්‍රයට අවතීර්ණ වෙමින් ඉන් අනතුරුව කොළඹ ඉසිපතන විද්‍යාලයෙන් ක්‍රිකට් ක්ෂේත්‍රය ප්‍රගුණ කරමින් ශ්‍රී ලංකා කණ්ඩායමේ නිත්‍ය ආරම්භක පිතිකරුවාගේ භූමිකාවට පණ දෙමින් මෙන්න චරිත් අසලංක මේ සහෝදර පිතිකරුවා ඔසවනවා. එසවිය යුතු ක්‍රීඩකයෙක්. අනිවාර්යයෙන්ම. තමාගේ 50 වන තරගයේදී තමයි ද්විත්ව ශතකය ලබා ගන්නේ. එයත් වැදගත්. තමාගේ 50 වන තරගයේ ක්‍රීඩා කරමින් සිටියේදී පැතුම් නිස්සංක ද්විත්ව ශතකය ලබා ගන්න. ඒ වගේම ඔහු අර, අප කලින් කතා කරපු, මේ පැතුම් නිස්සංකගේ ඉනිම අද දිනය පුරා ඉතාමත් හොඳින්ම ලකුණු අතරට ප්‍රවිෂ්ඨ වුණා. කිසිදු අවස්ථාවක් ලබා දුන්නේ නෑ පන්දු යවන්නන්ට සහ පන්දු රකින්නන්ට, විශේෂයෙන් පුල් පහර, ඒ වගේම ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර, කවර් ඩ්‍රයිව් පහරවල් ඉතාමත් හොඳින් පිටිය පුරා ලකුණු රැස් කරමින් පහරවල් එල්ල කරමින් දැවැන්ත මේ සොෆ්ට් ස්වීප් පහර, පිට පිට හය දෙකක් ලබා ගත්ත. ඒ පහරවල් හරහා ඉතාමත් සුවිශේෂී ඉනිමක් මෙම ඉනිම පැතුම් නිස්සංකගේ අද දිනේ අපිට දැක බලා ගන්නට ලැබුණා. චරිත් අසලංක පහර එල්ල කිරීමට උත්සාහ කළා. පායින දෙසින් තරම්ම සාර්ථක නෑ. එය ලෙග් බයි ලකුණක් හැටියට සටහන් කරනවා. ඒ වගේම ජාලිය ශ්‍රී ලංකා කණ්ඩායමට අඩුවක්ව තිබුණු මේ ද්විත්ව ශතක එක් දින තරගයකදී ශ්‍රී ලංකා කණ්ඩායමට ද්විත්ව ශතකයක් තිබුණේ නෑ. එය පුරවනවා පැතුම් නිස්සංක මේ අද ලකුණු ලබා ගැනීමේ ආකාරය පිටිය පුරා සෑහෙන්න හැම පැත්තකටම වාගේ තමත් හොඳින් ලකුණු රැස් කරගත්ත. මේ ඉනිම පුරා. හයේ පහර සියල්ලම එල්ල කර තිබෙන්නේ තමාගේ පා ඉන දෙසින්, ලෙග් ස්ටම්ප් එක දෙසින්. නැවතත් පුල් කිරීම ඉහළින් ඩීප් බැක්වර්ඩ් ස්ක්වෙයාර් කලාපයෙන් ලකුණු 6යි. පැතුම් නිස්සංක හයේ පහර සංදර්ශනයක් දියත් කරනවා පල්ලෙකැලේ ක්‍රීඩා පිටියේ මේ ඉනිමේ එල්ල කරන 12 වන හයේ පහර 377යි කඩලු 3යි. අපි අපේක්ෂා කළ 370 ඉලක්කය පසු කිරීමට සමත් වී තිබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම. ඉතාමත් විශිෂ්ටයි. විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමත් මුලදී බලාපොරොත්තු වුණේ නෑ මෙවැනි ආකාරයේ පිති ප්‍රහාරයක්. නායකයා පවා කිව්වේ ලකුණු 280ක් ලකුණු 300ක්. නමුත් ඉතාමත් හොඳින් මේ ආරම්භක පිතිකරුවන් දෙදෙනාගේ සම්බන්ධතාවයත් සමග ශ්‍රී ලංකා කණ්ඩායම සෑහෙන්න මේ තරඟයේ ඉදිරියට පැමිණ තිබෙනවා. මේ අවසන් පන්දුව ශ්‍රී ලංකා ඉනිමේ ෆරීඩ් අහමඩ්. පැතුම් නිස්සංක අවසන් පන්දුව ස්ථානගත කරනවා හතරේ සීමාව දක්වා ලකුණු 4යි. හයේ පහර හතරේ පහර සංදර්ශනයක නිමාව ශ්‍රී ලංකා ඉනිමේ පන්දුවර 50 අවසන්. අවසන් පන්දුවටත් ලකුණු 4ක් පැතුම් නිස්සංක 381යි කඩලු 3යි. විශිෂ්ට ඉනිමක්, අනර්ඝ විශිෂ්ට ඉනිමක් පැතුම් නිස්සංක පන්දු 139කින් ලකුණු 210ක්..